කණ්ඩායම්ගේ Saturday Stars කණ්ඩායම්ගේ 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම්ගේ Saturday Stars කණ්ඩායම්ගේ යාල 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 යන්න සතුන් බලන්න නැගී පදිවි සදිවා විනෝදවන්න. හොඳයි මා ප්‍රියතම ශ්‍රාවකයනි, ඔබට යහපතක් වේවා, සුවදායක වේවා. එන්න දැන් සැටර්ඩේ ස්ටාර් වැඩසටහන සවන් දෙන්න. අපි මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහනේ අද අපේ තේමාව ගමන් මඟ පිළිබඳව පූර්ව දැනුම් දීම් කිහිපයකුත් කළා ඔබට. විශේෂයෙන්ම අපේ ඉංග්‍රීසි නාලිකාවෙන්, රේඩියෝ ශ්‍රී ලංකා නාලිකාවෙන් ඊයේ දිනේ සිටම අපි අද කතා කරන ප්‍රධාන තේමා ඉපත් කිරීම කිහිපයකුත් කළා. ඒ තමයි අපි කතා කරන්නේ ඔබ දන්න, ඔබ ආදරය කරන ශිල්පියෙක් වෙනුවෙන්, ඩෙස්මන්ඩ් කෙලි ගායන ශිල්පියා වෙනුවෙන් තමයි අද අපේ සැටර්ඩේ ස්ටාර්ස් වැඩසටහනම වෙන්නේ. ඩෙස්මන්ඩ් කෙලි කියන ගායන ශිල්පියා පිළිබඳව ඇත්තටම මේ ඉංග්‍රීසි නාලිකාව අහන ශ්‍රාවක සමාජයට නම් බොහොම මේ හිත ඇති, හරි සමීපයි, ලොකු රසික සමාජයක් ඉන්නවා ඩෙස්මන්ඩ් කෙලි වටා මේ ඉංග්‍රීසි නාලිකාවේ. සිංහල නාලිකාවෙත් එහෙම තමයි. මොකද දැන් පොඩි නමගිය ගීත කිහිපයක ඩෙස්මන්ඩ් කෙලි ඉන්නවා. අපි මේ ගීත වාදනය කරනකොට ඔබට මතක් වෙයි ආනේ මේ ගීතත් එක්ක අපිට ඔහු මතක් වෙනව නේද කියන එක පිළිබඳව. අපි ඔහු පිළිබඳව කතා කරන්නත් හේතුවක් තියෙනවා. ඒ හේතුව, ඒ වගේම ඔහු පිළිබඳ ඔහුගේ සම්පූර්ණ ප්‍රොෆයිල් එකක්ම, සම්පූර්ණ ජීවිත කතාවම අපි අද වැඩසටහනෙන් කතා කරනවා. ඒකට සුදුසුම කෙනා තමයි අපේ ආචාර්ය විජය කුරියා මහත්මයා. ඒත් විජය කුරියා මහත්මයාගෙන් පස්සේ මේවා කතා කරන්නත් කෙනෙක් නැහැ. ඇත්ත කතාව ඒක. දැන් ඩෙස්මන්ඩ් කෙලි වගේ චරිතයක් ගත්තාම ඔහු පිළිබඳව කතා කරන්න විජය කුරියා මහත්මයාගෙන් පසු අපිට කෙනෙක් ආපහු හම්බ වෙන්නෙත් නැහැ. හුඟක් ඔය කණ්ඩායම් සංගීතය ගැන කතා කරනකොට මේ විජය කුරියා මහත්මයා තමයි අපිට තියෙන එකම හොඳම මානව සම්පත. ඉතින් ඒ ගරුත්වයත් ඔබතුමාට ලබා දෙමින් අපත් අපේ වැඩසටහනට පිළිගන්නවා. ආයුබෝවන්, සුබ උදෑසනක්. good morning sir. ආයුබෝවන්, සුබ උදෑසනක්. අදත් මේ වැඩසටහනට සහභාගී වීම මට භාග්‍යයක් කොට මම සලකනවා. අපිටත් එහෙමම තමයි. දැන් මේ වැඩසටහනට ඔබතුමා පැමිණීමම වටිනවා. කියන්නේ මේ වැඩසටහන කොයි වෙලාවක මග හරින්න උත්සාහ කරන්නෙත් නෑ ඔබතුමා. ඒක හරිය වටිනවා. ඒ කියන්නේ මේ වැඩසටහනට අවශ්‍ය කරන මේ නිෂ්පාදන කටයුතු පවා බොහෝ වෙලාවට ඔබතුමාම කරනවා. ඒ කියන්නේ මේ සල්පිරි අද අපි වැඩසටහනට මෙන්න මේ කොටස් ටික එකතු කරගමු. මෙන්න මේ අය පිළිබඳව කතා කරමු. ඇයි ඔබතුමාට අද ඩෙස්මන්ඩ් කෙලි ගැන කතා කරන්න හිතුනේ එතකොට? ඩෙස්මන්ඩ් කෙලි කිව්වේ මේ ලංකාවේ උපන් සංගීතයේ ඔහුගේ රුධිරේ ශරීරයේ ගමන් කරපු පුද්ගලෙක්. ඔහු ඉංග්‍රීසි නාලිකාවෙන් තමයි අපේ ගුවන් විදුලියෙන් එවකට තිබුණ එකම විද්‍යුත් මාධ්‍යයෙන් තමයි ඉදිරියට ආවේ. සංගීත ලෝලෙන් ඔහුව හඳුනාගත්තේ. මම අත වශයෙන්ම ඔහුව ප්‍රථමයෙන් වරට මගේ නෙට් වලින් දුටුවේ 1900 බම්බලවිටිය හන්දියේ ටෝනීස් රෙකෝඩ් ෂොප් කියන ඒ තැනට මොහු ආවා. මට මතකයි ඔහු ජීප් එකෙන් බහිනවා, සුදු කොටකලිසමකුයි, සුදු ෂර්ට් එකකුයි, ඒ වගේම මේස් දණහියට ළඟා වෙන්න වගේ ඇඳගෙන හිටියේ. මන්ද ඔහු අපේ නේවි එකේ වැඩ කරපු කෙනෙක්. එතකොට එයා සේල කෙනෙක්. තරුණ කෙනෙක්, තාමත්ම තරුණ කෙනෙක්. එදා තමයි මා ප්‍රථම වරට ඔහුව දුටුවේ. හැබැයි
මා එවකට ගුවන් විදුලියටවත් බැඳිලා තිබුණේ නැහැ. මම ගල්කිස්සේ සාන්ත තොමස් විදුහලේ ඉගෙනීම ලැබමින් හිටියා 1959. මට එතකොට අවුරුදු 16යි වයස. ඒ වුණත් මොහුගේ අර එක ගීතයකින් මා මොහු ගැන දැන හිටියා. මොකද මම සංගීත ලෝලියෙක් ගුවන් විදුලියට සමන් දෙන. ඒ හින්දා මොහු කවුද, මොහුගේ සංගීත චරිතය මොකක්ද කියන එක මම හඳුනාගෙන අගය කරන්නට පටන්ගෙන තිබුණා. මොකක්ද ඒ ගීතය? ඒ ගීතය ඔහුම නිර්මාණය කරලා, ඔහුම රචනා කරලා, ඔහුම ගායනා කරපු ගීතයක්. ඉංග්‍රීසි සේවයේ සවන් දෙන ඕනම කෙනෙක් එහෙම කියන්නත් බෑ. මට අමතක වෙනවා දැන් කාලයත් එක්ක අපිත් වයසට ගිහින් කියලා. ඒ යුගයේ හිටපු කෙනෙක් ඉන්නවා නම් මේ නමයි මේ ගීතයයි එකට බැඳී තියෙනවා දකිවි. Dream World sung by Desmond Kelly. මේ ඩෙස් කෙලි කියලා තමයි අපි ඔහුට ආමන්ත්‍රණය කළේ. ඔහු මේ ගීතයෙන් තමයි ප්‍රථම වරට මේ කන්කලු ගීතයෙන් තමයි ජනප්‍රියත්වයට ආවේ ඉතාමත්ම තරුණ වයසේ. හොඳයි. එහෙමනම් ඔහු ජනප්‍රියත්වයට පත් වුණු ඩෙස්මන්ඩ් කෙලි කියන නම විවර වුණු ගීතයෙන්ම අපි වැඩසටහනත් ආරම්භ කරමු. Since the day that you first came my way, I'm all wrapped up in a silvery cloud that could never turn to gray. As long as you, my little darling, are always faithful to me, I'm more than grateful to be in this little dream world endlessly. A dream world that will never ever dream, dear, of falling apart. As long as the bright flame of our love keeps burning in your heart. Because of you, my one and only, it always was and always will be. A world full of dreams that was made just for you and me. As long as you, my little darling, are always faithful to me, I'm more than grateful to be in this little dream world endlessly. A dream world that will never ever dream, dear, of falling apart. As long as the bright flame of our love keeps burning in your heart. Because of you, my one and only, it always was and always will be. A world full of dreams that was made just for you and me. A world that belongs exclusively to you and me. දැන් මේ ඔහු ජනප්‍රියත්වයට පත් වුණු ඔහුගේ ගීතයයි අපි මේ වැඩසටහනේ මුලින්ම තෝරගත්තේ. මේ ගීතේ වකවානු මේකේ පසුබිම පොඩ්ඩක් කියන්නකෝ ආචාර්ය විජය කොරියා මහත්මයා. මේ ගීතය ඔහු ඇත්තම ලිව්වේ කිව්වේ කොහොම කලේ 1957. Actually, for the benefit of the English listeners, because he was on the English service, I might say that he
was identified as one who had his acoustic guitar around his neck all the time. And it was around this time that, without any musical theory whatsoever, he began to write his own songs. He found that he could write lyrics and then fit in a tune with natural ease. He then wrote this song that you just heard, Dream World, for Nelia Hingert. He wrote a song called Selonia for his musician friend, whose name was Milroy De Silva. We had two De Silvas in the music scene at that time, Milroy De Silva and Milroy Passe De Silva. This one was for Milroy De Silva, a song for a girl named Aloma. He had written lyrics and music for many songs, but it was Dream World, recorded in 1957, together with his singing group The Semitones, which included his brother Rogan Kelly, Charlie Shockman, Conrad De Silva, and produced by his friend, and my friend also, as he was on radio as a brilliant announcer and actor, Chris Greet of the commercial service of Radio Ceylon. It was that which became a perennial favorite both in Sri Lanka and abroad. Dream World was the only English original composition to be accepted by Philips in Holland from a selection of many others, which was submitted from what was Ceylon at that time. The song Dream World was played over and over again on the airwaves because it was requested so many times, even after Des Kelly migrated to Australia. දැන් අර ඊයේත් මේකට සාක්ෂියක් තිබුණා ඔබතුමා ඔය කියපු දෙයට ඩෙස්මන්ඩ් කෙලි පිළිබඳ මේ වැඩසටහන මේ විදිහට ප්‍රචාරය වෙනවා කියලා අද දවසේ අපි ඊයේ දැනුම් දුන්නාම පූර්ව නිවේදන වලින් ඊයේත් රික්වෙස්ට් ෂෝ එක තිබුණා ඉංග්‍රීසි සර්විස් එකේ. එතකොට ඒකේ හිටපු මේ ගීතාංජලි නිවේදිකාව කියනවා ඒත් ඉල්ලුවේ ඩ්‍රීම් වර්ල්ඩ් ගීතය කියලා. ඊයේ රික්වෙස්ට් ෂෝ එකෙත් ඉල්ලලා තියෙන්නේ අද ඩෙස්මන්ඩ් කෙලි එනවා කියලා මතක් කළාම අනේ පුළුවන් නම් අපිට මේ ඩ්‍රීම් වර්ල්ඩ් ගීතය පුළුවන් නම් මේ වෙලාවේ ප්‍රචාරය කරන්න කියලා. අර අවුරුදු 100ක් විතර වගේ සමහරලාට පරණ දේවල් පව අපිට පවතින අවස්ථාවන් තියෙනවා. දැන් බලන්න 1957 ඉඳලා මේ දක්වා ආවහම මේ අවුරුදු 50කට වැඩි ඉතිහාසයක් මේ තියෙන්නේ. ඒ තාම ඒ ගීත අර එයා එකේ තාම ඒ විදිහටම තියෙනවා. මිනිස්සුන්ගේ කැමැත්ත ඒ විදිහටම තියෙනවා ඔබතුමා කියනවා වගේම. මම ඇත්තෙන්ම අද මේ වැඩසටහන අපි ඔහු වෙනුවෙන් වෙන් කරමු කියලා සල්පිටි මම යෝජනා කළේ. ඔහු එක්තරා ගායකයෙක් බොහෝ අය අගය කරපු. ඒ විතර නෙමෙයි. ඔහු මේ ශ්‍රී ලංකාවට ඉතාමත්ම ඇලුම් කරපු කෙනෙක්. ඔහු අපේ කණ්ඩායම් ගී පවා අපි සාමාන්‍යයෙන් මේ සැටර්ඩේ ස්ටාර් තුලින් මතකයට ගේන්නේ එදා උදා වුණු කණ්ඩායම් ගී ගැන. ඔහු එයත් ඉතාමත්ම ඔහුගේ හදවතේ සමීපව තබා ගත්තා. මට මේ ඩෙස්මන්ඩ් කෙලි ගැන ආසන්නතම සිදුවීම් ටික පොඩ්ඩක් ඔබතුමාගෙන් දරගන්න. ඔහු අපිට අහිමි වෙනවා එකපාරටම අපිට ඩෙස්මන්ඩ් කෙලි කියන මේ වටිනා ගායකයා ඔහු ජීවිතෙන් සමු ගන්නවා. ඒ ජීවිතේ සමු ගැනීම ඔහුගේ පවුලේ අය ඒ විස්තර ඒ මොහොත ගැනත් මම කැමතියි ඔබතුමා කියනවා නම්. මා මේ ඉංග්‍රීසි සේවයේ අසන්නන් වෙනුවෙන් මම කතා කරන්නම්. ඔබතුමාට පුළුවන් සල්පිටි ඒ අර්ථකථනයක් වශයෙන් ලබා දෙන්නට. Des Kelly කියලා අපි කෙටියෙන් කිව්වේ ඔහුගේ සම්පූර්ණ නම Desmond Anthony Carl Kelly. He passed away peacefully at the age of 87 less than 2 weeks ago on Saturday the 29th of April, surrounded by his children. This is the reason why I suggested that we come on the air at this time and pay a tribute to him, verbally and musically, and bring back memories of that great singer who was exclusively a part of this radio station. Now, his children, Mike, Doug, Michelle and Warren, they said that their family gatherings will never be the same again. This is how they said it. They said, the music you played, the stories you told, your knowledge and wisdom, your jokes, and that laugh
"We will miss you very much, Dad." Those are the words that they echoed together. Well, the love of his children he had to the end. He was born on the 2nd of July to Carlo and Lynn Kelly. He was their firstborn son, and he came into the world in the public lying-in home in Maradana. I think those of you who are old enough will remember the lying-in home in Maradana. Des received his secondary education at St. Peter's College in Bambalapitiya in Colombo. At the age of 5, he sang his first solo on stage for the convent's annual concert. At 10 years of age, he met Wally Bastians, who taught him the art of singing baila. He won his first professional baila competition on stage, although he hadn't a clue as to what he was actually singing about. At St. Peter's College, he joined the Music, Art and Drama Society, which at that time was under Father Noel Cruz. He continued with both singing and acting in various roles, and he taught himself to play the ukulele. He started his own Christmas carol party at Lawrence Road in Bambalapitiya. They used to always think of him as a Bambalavatta boy. In 1950, when he was 14 years old, an English circus troupe came to what was then Ceylon under the master showman Donovan Andre. Des decided to leave school and run away from home to join the circus, believe it or not. By this time he had learned to play the acoustic guitar. He played and sang with the show that the Jenkins and Schubert's circus troupe called the Continental Non-Stop Review accommodated. Well, they played all around the island for nearly 5 months. 3 separate shows, 7 days a week, 2 hours at a time, featuring music, magic, comedy, and general circus acts, non-stop, and he enjoyed every single minute of it. The circus was the ultimate in showbiz for Des Kelly. When they were about to leave Ceylon, which is what it was known before it became Sri Lanka in 1972, Fred and Edna Jenkins wanted to adopt him, as sadly their eldest son had passed away in India en route to Colombo. He would have loved to have gone around the world with this new circus family, but his mother refused point blank to sign over her eldest son to anyone else. Being held back from joining the circus, he went to work part-time for Donovan Andre, the showbiz man, who was, and who Desmond used to often say, was undoubtedly the biggest and best showman Ceylon ever had and will ever have. And I can endorse that, because I remember in my childhood also the shows that Donovan Andre brought to Sri Lanka, including for the first time Holiday on Ice, a wonderful show. Well, Des Kelly was the first professional entertainer to work for Donovan Andre. Then, my second cousin, Vernon Corea, who worked for Radio Ceylon, took him under his wing and taught him how to handle radio. Desmond became the first radio entertainer to be featured on a show called Spotlight. And one interview created so much publicity that he ended up with a fan club at that time of around 250 people. During 1953, there was hardly a week that passed by when he was not featured on radio and doing various floor and stage shows for Donovan. And there wasn't a nightclub or hotel worthy of their name where he didn't feature in a show. He sang everything: baila, ballads, calypso, country, Latin, you name it. He sang it. And the reason he was so popular? He knew what people wanted and sang when he knew what people wanted and sang what they wanted to hear. You know, that was the principle. Actually, that is the principle that covers commercial radio also.
We give the listener what he or she likes to hear, as different to public service broadcasting, which is to give the listener what he or she ought to hear. Classical stuff, literature, science, and religion and all of that. But here, Des learned the art of reaching the hearts of people in this way. I think I've been speaking a lot. So, Salpiti, maybe you have something that you would like to say. දැන් ඔබතුමා අන්තිමටම නවත්තපු තැනින්ම කියනවා නම් දැන් ඩෙස්මන්ඩ් කෙලීලා ඇත්තටම මිනිස්සු අහන්න කැමති මිනිස්සු ඉල්ලපු ගීත මිනිස්සු ඉල්ලපු රසවින්දනය තමයි ලබා දුන්නේ. ඒක වැඩියෙන්ම කළේ ඇත්තටම මේ කණ්ඩායම් සංගීතය. කණ්ඩායම් සංගීතය තමයි හරියටම මිනිස්සුන්ගේ ෆේවරේෂන් හඳුනාගත්තේ. ඒ ෆේවරේෂන් එකට ඒ රුචිකත්වයට අනුව මේ ප්‍රොඩක්ට් එක ඩිලිවර් කරපු නිසා තමයි ඒ ගීත අදටත් මේ පවතින්නේ. අර ඔබතුමා ආරම්භයේදීම කියපු දේ තමයි ඩෙස්මන්ඩ් කෙලි අපිට අහිමි වෙන්නේ මේ දැන් ටික දවසකට කලින් අප්‍රේල් 29 වෙනිදා මේ සිංහල අලුත් අවුරුද්ද ඉවර වෙලා එනකොටම තමයි ඩෙස්මන්ඩ් කෙලි කියන මේ ගායකයා අපිට අහිමි වෙන්නේ. මේ යනකොට ඔහුගේ වයස අවුරුදු 87යි. අවුරුදු 87ක් ආයු ලැබලා තමයි ඩෙස්මන්ඩ් කෙලි කියන මේ චරිතය අපිට අහිමි වෙන්නේ. අර ඔබ කියනා වගේ හරි মালටි ටැලන්ටඩ් මේ පර්සනැලිටි එකක් මේ ඩෙස්මන්ඩ් කෙලි. ඒක වෙලාවකට බයිලා සිංගින් කැලිප්සෝ ඒ වගේම කන්ට්‍රි සෝන් මේ හැමදේම ගායනා කරන්න පුළුවන් හැකියාවක් සහ ඒ වගේම අර ඔබ කිව්වා වගේම අර ඇකොස්ටික් ගිටාර් එක ඕන වෙලාවක කරේ එල්ලගෙනම තමයි ඉන්නේ. ඔහුගේ තියෙන අයිකොනික් එකක් තමයි ඒක දැක්ක ගමන් පේනවා. ඔහුගේ ඡායාරූපයක් දැක්කත් ඔය ගිටාර් එක මේ කරේ එල්ලගෙන ඒක වාදනය කරමින් තමයි බොහෝ වෙලාවට මේ ෂෝස් පවා කරන්නේ. දැන් ඔබතුමාට ඒක මතක ඇති සමහර ඡායාරූප සහ ෂෝස් වලට ගියාම මේක ප්ලේ කරමින් තමයි මේ ඒක හැම විශේෂ හැකියාවක්. ඔව්. ඒ වගේම අර බම්බලවත්ත බෝයි කියලා කිව්වහම මතක වෙච්ච තමයි අර නැටල් කැරෝල්ස් ගැන කියාගෙනකොට මේ ඔබතුමාලා හැඳින්නුවේ තව බෝයි කෙනෙක් විදිහට නේවි බෝයි නේ. Navy boys, the singing sailor. Singing sailor and navy boy. ඒ විදිහට හැඳින්නුවා සහ මේ ලයින් හෝම් එකේ ඉපදුනා කියලානේ කිව්වේ ලයින් ඉන් හෝම්. මට දාන්න ලයින් ඉන් හෝම් එකේ ඉපදුනා කියලා කිව්වහම ඉස්සර ගම් වල සහ අපේ ඉතින් අම්මලා තාත්තලා කියන ලයින් හෝම් එකට යන්නේ. ලයින් හෝම් එකේ තමයි ඉපදුනේ. ලයින් ඉන් හෝම් එක නේ ලයින් හෝම් එක. හැබැයි දැන් ලයින් හෝම් එකක් නැහැ. ඒ සිරු දේවල් එක බලනකොට ඔහු සෙන්ට් පීටර්ස් විද්‍යාලයට ගිහිල්ලා ඊට පස්සේ ඒකේ මියුසික් ඇන්ඩ් ඩ්‍රාමා සොසයිටි එකට බැඳිලා ඒකේ සංගීතයේ වැඩිදුර කරන අවුරුදු 5-10 වගේ කාලවලදී පවා ඔහුගේ සංගීතයේ සඳහා තිබිච්ච හැකියාව අර කුඩා කාලයේම ඉස්මතු වෙලා තියෙනවා. ඒක එළියට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඔහු ගායකයෙක් විදිහට ඉස්සරහට එනකොට අර ඉස්කෝලෙන් ලැබිච්ච ඒ පසුබිම සෙන්ට් පීටර්ස් එකෙන් ලැබිච්ච පසුබිමත් උහුට මේ බලපෑලා තියෙනවා. ඉතින් මේ දේවල් එක බලනකොට ඔහුගේ ගමන් මගේ තාම මේ වර්ණවත් වෙලා සංගීත ජීවිතයේ ඉස්සරහට ආපු චරිතයක් තමයි ඩෙස්මන්ඩ් කෙලි අපිට දකින්නත් පුළුවන්කම තියෙන්නේ. He was a natural performer. ස්වාභාවිකයි ඉදිරිපත් කිරීම ඔක්කොම. He knew how to engage his audience with music and make them want to sing and dance. He began a regular job, Salpiti, in the year 1954 at the age of 18. When he joined the Royal Ceylon Navy as a supply assistant. Where he had Donovan's help on the outside in the Navy, it was Rear Admiral Royce DeMille who backed him to the full. Rear Admiral was very proud of the singing sailor, as he called him, and gave him every assistance to further his musical career, while also serving the senior service with integrity. Well, he became a household name. He was easily identified and was rarely seen without an old acoustic guitar slung across his back, as you said, Salpiti. And there was hardly a concert staged in what was Ceylon at that time that did not feature his name in their program. It was around this time that, without any musical theory whatsoever, he began to write his own songs. හොඳයි දැන් මේ ඔහුගේ චරිතාපදානයේ අපිට බොහෝ දේවල් තව මේ මතු කර ගන්න තියෙනවා.
ඇයි ඩෙස්මන්ඩ් කෙලි වගේ කෙනෙක් ලංකාවේ අපිට නොසිටියේ? ඔහු ඇයි මයිග්‍රේට් උනේ කියන තැනට එන්න ඕනේ. ඊට කලින් මම හිතන්නේ මයි අයිලන්ඩ් හෝම් කියන ගීතය අහලා හිටියා නම් ආචාර්ය විජය කොරියා මහත්මයා අපි මේ ඔහුගේ මේ සංගීත හැකියාව, ගායන හැකියාව පිළිබඳ කතා කරන වෙලාවේ ඒක හොඳ නිදසුණක්. අපි ඉස්සෙල්ලාම මේ මයි අයිලන්ඩ් හෝම් ගීතය අහලිමු දැන්. මේ ගීතේ අහගෙන ඉන්නකොට මේ දිල්හානි දූනි වගේ පොඩි කලර් එකකුත් ටෝන් එකකුත් ඇහෙනවා වගේ එකක් තියෙනවා මේ ආචාර්ය විජය කොරියා මහත්මයා. ඔව් කවදාකවත් ඔහුගේ උපන් රට ඔහුට අමතක වුණේ නැහැ. එයා ඕස්ට්‍රේලියාවට ගියනමුත් ලංකාව ඔහුගේ හදවතේ මා හිතන්නේ දෛනිකම කොයි මොහොතක හරි සජීවීව ඔහුට හඳුනා ගන්නට පුළුවන් වුණා. ඇයි ඩෙස්මන්ඩ් කෙලිට ලංකාවේ යන්න වෙන්නේ?
ඒකට උත්තරය මෙන්න මේකයි. ඇයි මේ ලංකාවේ අර ලන්සි පරම්පරාව නැත්නම් ඒ පළපුර නැත්නම් ඒ ජනතාව ලංකාව අතහැරලා ඕස්ට්‍රේලියාවට එකපාරටම ගියේ ඇයි? මට කියන්න හේතුව අන්න ඒක තමයි හේතුව. අන්න එදා පටන් ගත්ත අර ජාතියයි ආගමයි භාෂාවයි අරකයි මේකයි ගැනලා වර්ගීකරණ එක පටන් ගත්තද අපේ තිබුණ එකමුතුව අපේ තිබුණ ඒ සංහිදියාව ඔක්කොම ගිලිහි ගියා. ඉතින් එයාගේ බලාපොරොත්තුත් ඒත් එක්කම අර ලස්සන ශ්‍රී ලංකාවේ ඒ කාලේ අහිමි වුණා. ඉතින් ඒක හින්දා තමයි අර ලංකාවේ හිටපු ලන්සි පරම්පරාව, the burger families, they all left the shores of Sri Lanka, and I can tell you they made a huge contribution to the showbiz scene, to the entertainment scene, and of course they were such fun-loving people. The only problem that the if I may put it this way, the Sinhala or Tamil people had was where the mothers and fathers had to keep their sons from getting attracted to their burger girls at that time because they were fair-skinned and good-looking and talented and, all of that. ඒ සම්භාවයත් එක්ක ගහම ඒගොල්ලන්ගේ ස්කින් කලර් එකෙන් පවා අපිට හඳුනා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. But Desmond Kelly never forgot his country. He always remembered Ceylon or Sri Lanka with deep love. And that is why with the melody of Clarence Vijayawardena Dilhani Duani, he composed that song which you heard, My Lovely Island Home, speaking of how happy he would be when one day he sees her, that is Sri Lanka, again. You know, he covered many songs in Sinhala, including Siripade Samanala Kandapene, and his true affection for Sri Lanka could be felt in every line that he sang. අපි මේ සිංහල ගීත කීපයකුත් අහමු. ඊට පෙර දැන් මේ ඔබතුමා මතක් කරපු දිල්හානේ දුවනි ගීතය ක්ලැරන්ස් විජේවර්ධනව මේ මතක් කරලා ඔහු කරපු මේ ගීත පටිගත කිරීමක් තියෙනවා. මේක අර ෆිලිප්ස් ලේබල් එකට කරපු එකක් නෙමෙයි. මේක ඔහු ගෙදරදී කරන ලද්ද මේ පටිගත කිරීමක්. ඒ නිසා අර මේකේ තියෙන තාක්ෂණික දියුණුවට වඩා මේ ගීතේ යම් ආකාරයකින් ඔබට සමීප කිරීමයි අවශ්‍ය වෙන්නේ. ඔහු ක්ලැරන්ස් වෙනුවෙන් තමයි මේ ගීත පටිගත කිරීම කළේ මේ දිල්හානි ගීතයේ මේ වෙලාවේ. ක්ලැරන්ස් නැති වුණායින් පස්සේ
දැන් මේ ක්ලැරන්ස් විජේවර්ධන වෙනුවෙන් උපහාර පිණිස තමයි ඒ ගීතය මේ ඩෙස්මන්ඩ් කෙලි ගායනා කළේ. 1962 in 1962, at the age of 26, Desmond Kelly left the Royal Ceylon Navy and migrated to Melbourne, Australia, with his wife and young family at that time, and his sons, Michael and Douglas. For all the years since he left Sri Lanka, Dream World was still requested and played on the air in Sri Lanka. You know, he never forgot his country. He always remembered Ceylon with deep love. He always kept the country of his birth before him at all times, despite his success in Australia. He recorded folk songs of Ceylon for the Crest label and taught the Midnight Five to sing in Sinhala, making them the first and only Australian group to do so. And I can tell you, the Sri Lankans loved it. He would sing Baila and kept Sri Lanka alive in the hearts of Australians at every get-together that was packed to see Desmond perform. This is Desmond Kelly. And I have to tell you that when I was in Australia in 1989, my first visit out of 10 visits to Australia after that, he knew that I had arrived there and he found me and rang me on the telephone and he said, "Wonderful to know that you have come down here. I want to entertain you and spend a whole day with you." He was living in a place called Dandenong in Victoria, in Melbourne. And so he invited me and my late wife, Ranjini at that time, to come and spend the day with him and his wife. And I can tell you he was very hospitable. He not only gave us lunch and enough to eat and drink, he took us all around Dandenong, showed us the hills and showed us all that we needed to see. That was in 89. Again, when I visited Australia in 1992, at that time I was Director General of Broadcasting here, but I took leave and I went and I came. When I was there on that occasion also, I have to tell you that he made it a point to take us home and give us lunch in his home. This is Desmond Kelly. And that's why I'm here, to pay a tribute to him from my heart, Salpiti. නෑ ඒක දැන් ඒක මතක් කරන්නත් ඔබතුමාටත් ඒ කෘතවේදීත්වයේ තියෙනවා. නැත්නම් සමහරුන්ට එහෙම රට ගිහිල්ලා ඊට පස්සේ ආවට පස්සේ මතකත් නැහැ නේ Tamanට මෙහෙම ගෙදර නවතින අවස්ථාවල් දුන්නා හරි ඉහළ සත්කාරයන් කළා කියන ඒ මතකයක් නැහැ. කොහොම හරි ඔබ ඕස්ට්‍රේලියාවේ ගිය හැම අවස්ථාවකදීම ඩෙස්මන්ඩ් කෙලි ඔබට ඒ ආගන්තුක සත්කාර ඒ සියලුම ගරුත්වයන් රෙස්පෙක්ට් කිරීම මේ සියල්ලත් එක්ක ඩෙස්මන්ඩ් කෙලි ඔබත් එක්ක හරි සුහදශීලීව ඒ දේවල් මේ ෂෙයා කරගත්ත කෙනෙක්. ඔහු ඉතා හොඳින් ඔබට ගෞරව කරලා ඔබට ඒ අවශ්‍ය දේවලුත් මේ ලබා දුන්නා. විශේෂයෙන්ම ඔබ ගුවන්විදුලි සංස්ථාවේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විදිහට කටයුතු කරනකොටත් ඒ ගියාම ඒ විශේෂ සැලකිලි පවා ලබා දුන්නා. තව දෙයක් කිව යුතුයි සල්පිටි.
එක අවස්ථාවක ඔහු ලංකාවට පැමිණ නවරංගහලේදී සංගීත ප්‍රසංගයක් ඉදිරිපත් කරා. ඒකේ මොකද්ද කොම්පියරුත් මම තමයි නිවේදන කටයුතු ඔක්කොම කළේ මම. හැබැයි මාට අන්තිම අවස්ථාව ඔහුව මතක් වෙන්නේ මෙහි ලංකාවේ උපන් තවත් හිටියා ගායකයෙක් ජෙට්ලයිනර්ස් කණ්ඩායමේ ඔහු ගී ගැව්වා ඇල්ස්ටන් කොක් කියලා. ඔහුත් ගියා ඕස්ට්‍රේලියාවට. දැනුත් ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. ගිය සුමානෙත් මට දුරකථනයෙන් කතා කළා. එන පෙබරවාරි මාසේ මෙහෙ එනවයි කියලා කිව්වා. ඔහු සංගීත ප්‍රසංගයක් සංවිධානය කළා. ඇකිලිස් කියලා හිටියා සංගීතඥයෙක් ඔහුට මඟ පෙන්වපු. ඔහුගේ මේ 50 වෙනි වසර සම්බන්ධයෙන් ඔහු සංගීත ප්‍රසංගයක් මෙල්බර්න් නගරයේදී ලෑස්ති කළා. එතනදී තමයි මම අන්තිම අවස්ථාවට ඩෙස්මන්ඩ් කෙලිව හඳුන්වලා දුන්නේ. එදා ඇවිල්ලා හිටපු ඒ ඔඩියන්ස් එකට කොම්පියර් වශයෙන් මම ඩෙස්මන්ඩ් අන්තිම වතාවට හඳුන්වලා දුන්නෙත් අන්තිම වතාවට හමු වුවෙත් අන්න ඒ වකවානුවේ තමයි. හොඳයි දැන් කොහොම හරි මේ ඩෙස්මන්ඩ් කෙලි අපිට මේ අහිමි වෙන්නේ අප්‍රේල් මාසේ 29 වෙනිදා. ඒ වෙනුවෙන් අපිත් අද මේ ඔහුට කෘතගුණ සැලකීමක් විදිහට අපිත් අර ග්‍රැටිටියුඩ් දන්න මිනිස්සු විදිහට මේ වෙලාවේ ඩෙස්මන්ඩ් කෙලි වෙනුවෙන් මේ වැඩසටහන ඉදිරිපත් කළේ. අර ඔබ මීට පෙර ඉංග්‍රීසි භාෂාවෙන් විස්තරය කරනකොට ආචාර්ය විජය කොරියා මහත්මයා කියපු දේ තමයි ඔය 1962 දී ලංකාවෙන් මේ යනකොට අවුරුදු 26යි. ඒ කියන්නේ දරුවෝ මේ හැමදෙනාමත් එක්ක ඔහු ලංකාවෙන් පිට වෙලා ගියාට ඔහු ඕස්ට්‍රේලියාවේ පදිංචි වුණාට මෙල්බර්න් වල ගිහිල්ලා ඔහු ලංකාවට ගොඩක් ආදරය කළා කියන එක. එහෙ හිටපු ශ්‍රී ලාංකියන්ස්ලත් එක්ක, ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවේ ඉන්න ශ්‍රී ලංකන්ස්ලත් එක්ක පවා ලංකාව අගය කරමින් ගීත ගායනා කළා කියන එක. ඒක හරි වැදගත් දෙයක්. ඔහු උපන් රට ලංකාව. ඒ නිසා මම ලංකාවට හරි ආදරෙයි. ඒ ආදරය තමයි මම හැමතිස්සෙම මේ ඕස්ට්‍රේලියාවේ ඉඳලා මේ ප්‍රකාශ කරන්න කියන එක. ඔහු එහිදී කියපු කතාවක් ඔබ කිව්වා මට ඒක හරියට දැනුණා. මොකද ලංකාවේ ඉපදිලා ලංකාවේ සමහර දේශපාලන පෙරලීන් එක්ක ලංකාවෙන් පිටත් වෙලා යන්න සිද්ධ වුණා. ඇත්තම කතාව 56 පෙරලියෙන් වෙච්ච සමහර සිදුවීම් එක්ක තමයි මේ ඩෙස්මන්ඩ් කෙලිලටත් යන්න සිදු වුණේ. ඒතකොට ඒ වෙච්ච සිදුවීමෙන් රට හැර ගියත් ඔහු ලංකාවට ආදරෙයි කියන එක ඔහු හැමතිස්සෙම මතක් කරපු දෙයක්. පුළුවන් නම් අපි මේ සිරිපාදයේ ගීතය පොඩ්ඩක් අහලා එමුකෝ. මෙතනටම ඔබට මේ අපි කතා කරපු වෙලාවෙම සිංහල ගායනයේ වෙනුවෙන් සිරිපාදයේ ගීතය මෙන්න ඩෙස්මන්ඩ් කෙලි ගායනා කරපු. සිරිපාදේ සමනල කන්ද පෙනේ ආලෝකයේ සමන්පුරේ අදවානේ මාවද දියා බලා සුදුරිදී කදම් හමුවේ අරමා මළුවේ සිරිපාද පියුම් මැද සාදු කියා එනවා අරමා මළුවේ සිරිපාද පියුම් මැද සාදු කියා එනවා නාද ඇසෙන්නේ මේ කන්දාවේ මේ උතුම්
තෙනේ ආලෝකේ සමන්තුරේ ආලවානේ මාද දියාබලා සුදුරිදී කදම් අමුවේ නිරිපාදේ හොඳයි මේ වින්සන් පෝල් පීරිස් ගායනා කරපු ගීතය තමයි මේ ඩෙස්මන්ඩ් කෙලි ගායනා කළේ. හොඳයි මගේ ප්‍රිය ශ්‍රාවකයනි කෙටි විරාමයෙන් පස්සේ යලි හමු වෙමු. හොඳයි ප්‍රිය ශ්‍රාවකයනි තව විනාඩි 5ක බොහොම කෙටි කාලයක් අපිට තියෙන්නේ. දැන් අද සැටර්ඩේ ස්ටාර් වැඩසටහන අපි වෙන් කළේ ඩෙස්මන්ඩ් කෙලි වෙනුවෙන් ගායන ශිල්පියා වෙනුවෙන්. එතකොට අපි තව ගීතයක් දෙකක් අහන්නත් වෙලාවක් තියාගන්නත් ඕනේ. මේ ඔහුගේ ජීවිතේ තව වැදගත් තැනක් දෙකක් තියෙනවා මතක් කර යුතු දේවල්. I know මට මතක් වුණා මේකම. I just remembered that on the other side of Dream World, on the flip side of the record, there was a song called Cha Cha Baby. And this record sold thousands of copies before it even arrived in what was Ceylon. Once there, it went straight into the hit parade and topped the charts inside of 1 month. It stayed at the top for 3 months, relegating Elvis Presley's Don't Be Cruel to number 2 for that whole period of time. Elvis Presley වත් පහු කරගෙන යන්න පුළුවන් වුණා ඩෙස්මන්ඩ් කෙලි. අන්නේ ඒ වගේ සමත් වුණ ගායකයෙක්. He was a lovely human being who doted on his kids and grandchildren. Desmond even won the competition held in Australia, which asked for contributions of songs on road safety. Oh, he was a multi-talented guy, but at most a very kind, lovable human being. රෝඩ් සේෆ්ටි ගීතයත් මේ කියන්නේ ලංකාවෙත් හරි ජනප්‍රියයි. කියන්නේ අර ගීත chart වලත් ඉතින් හැමදාම ඉහළින්ම තිබ්බ ගීතයක් තමයි රෝඩ් සේෆ්ටි ගැන කියන මතක් වෙන ඊළඟ වැඩසටහනට ඇවිල්ලා තියෙන පොලිස් පරීක්ෂක කෙනෙක්. එනිස් චතුරිකා ගෙනලා තියෙන පොලිස් පරීක්ෂක රෝඩ් සේෆ්ටි ගීතය අපි පුළුවන් වුණොත් වාදනය කරගෙන යමු. පාරේ යනකොට පරිස්සමෙන් යන්න කියන එක තමයි ඒකෙත් කියවෙන්නේ. ආචාර්ය විජේගුණ මහත්මයා මම කැමතියි මේ වෙලාවේ පුළුවන් නම් මේ වදකහසුදිය ගීතය ඔබට මතකත් ඇති වදකහසුදිය බොණ්ඩ වෙච්ච හේතු කාරණා හැම. ඔව් ඉතින් මතකයිනේ සූර්යග්‍රහණය එහෙම තිබුණා ඒ දවස්වල 1900 මට මතක හැටියට 54 වගේ. මම අවුරුදු 10 11 විතර කොල්ලෙක් එතකොට. දිව්වේ නෑනේ වදකහසුදිය. බිව්වනේද වදකහසුදිය. අපි ඩෙස්මන්ඩ් එකට හඳින්න. ඩෙස්මන්ඩ්ගෙන් අහලා බලමු. වදකහසුදිය අනේ මගේ එමලි පනේ කියන්නකෝ ඇත්ත අනේ බිව්වනේද වදකහසුදිය. There's a brew that's simply called the drink, and it's even stronger than you think. Made during the sun's eclipse to be taken in small sips was this strange brew that's simply called the drink. The folk who made it thought they could not find a better way to keep from going blind. And as the sun grew dim, their cups filled to the brim. They sipped the drink that was to be so kind. Gohilla, it's just like sarsaparilla. Emily Paneki and the go after a navy, the water Calasurio. Simple girl called Emily upset the apple cart, as you will see. She didn't care a jot. She finished one whole pot, and to date she's still in some infirmary. Biwane the Wadakahasudiya. Biwane the Wadakahasudiya. Ane mage Emily Baneki and the go after Ane Biwane the Wadakahasudiya. Biwane the Wadakahasudiya. Biwane the Wadakahasudiya. හොඳයි ඉතින් මේ වදකහසුදිය බීපු අයත් ඉන්නවා ඇත්තටම. සමහරව හිතුවා බිව්වහම සුදු වෙනවා කියලා.
කලන්තේ දාගෙන වැටුණා කියන අයත් ඉන්නවා ඒක බීලා. ඒ නිසා මේ වෙච්ච වැඩ නම් අනන්තයි ඔය මේ සූර්යග්‍රහණයේ වෙලාවේ වදකාසුදිය බීලා ඒක වෙනම වාර්තා ගොඩක් තියෙනවා. හොඳයි අපි අද කතා කළේ ඩෙස්මන්ඩ් කෙලි මේ ගායන ශිල්පියා පිළිබඳව. එහෙමනම් මේ ඒකට හේතුවත් පසුගිය අප්‍රේල් 29 වෙනිදා අවුරුදු 87ක් ජීවත් වෙලා ඔහු සදහටම සමුගත්තා මෙල්බන් වලදී. මෙල්බන් වලදී මේක සමුගත්ත නිසා ලංකාවේ කාටවත් මේක හරියට ආරංචි උනේත් නැහැ. ඔබතුමා විතරයි මේක හරියට අපිට මේ දැනුම් දීලා ඔහු පිළිබඳව අපි කරමු කියන මේ වැඩසටහන නිර්මාණය කළෙත්. එහෙනම් බොහොම ස්තුතියි ආචාර්ය විජය කොරියා මහත්මයා අදත් අපේ වැඩසටහනට සහභාගී වීම පිළිබඳව. ස්තුතියි. බටරම ඔබටත් ස්තුතියි නිෂ්පාදන සහායට. මම සල්පිටි